හිතාගන්න පුළුවන්ද එකම එක අද්භූත මුව දඩයමක් මුළු රටකම ඉතිහාසය සහ සංස්කෘතිය සම්පූර්ණයෙන්ම කනපිට පෙරළුවා කිව්වොත්? අද අපේ මේ විග්‍රහයන් කතා කරන්නේ ශ්‍රී ලංකාව බෞද්ධ රටක් බවට පත්කළ ඒ සුවිශේෂී රජතුමා ගැනයි. හරි, අපි කතාවට බහිමු. අද අපේ ගවේෂණයේදී අපි කතා කරන්නේ දේවනාම් ප්‍රියතිස්ස රජතුමාගේ පසුබිම, මිහින්තලාවේ ඓතිහාසික හමුවීම, බෞද්ධ රාජ්‍යයක පදනම වැටුණු හැටි, ධාතුන් වහන්සේලා සහ ශ්‍රී මහා බෝධියේ ආගමනය, ඊට පස්සේ රාජසභාවේ වුණු හදිසි ඛේද වාචකයක් වගේම අවසාන වශයෙන් ශිලාවෙන් ලියවුණු ඒ අභිමානවත් උරුමය ගැනයි. සාමාන්‍ය මුව දඩයමක් කොහොමද මුළු ජාතියකම ආගම වෙනස් කරන්නේ? මේ ප්‍රශ්නේ තමයි අත්‍තරම අපේ කතාවේ ලොකුම හැරවුම් ලක්ෂ්‍ය. අහඹු සිදුවීමක් වගේ පෙනුනත් මේක ශ්‍රී ලංකාවේ ඉරණම සදාහටම වෙනස් කළා. මුලින්ම අපි දේවානම් පියතිස්ස රජතුමා ගැන කෙටි හැඳින්වීමක් කරගමු. ක්‍රිස්තු පූර්ව 367 දී මුටසීව රජතුමාගේ පාලනයෙන් ආරම්භන මේ කතාවේ දරුවන් 12 දෙනෙකුගෙන් යුත් පවුලක දෙවන පුත්‍රයා විදිහට ක්‍රිස්තු පූර්ව 307 දී දේවානම් පියතිස්ස කුමරු කිරුළ පළඳිනවා. මේක අපේ ඉතිහාසයේ ඊටම තීරණාත්මක කාලවකවානුවක්. කිරුළු පළඳින දවසේ පහළ වුණු අద్භූත වටිනා වස්තුන් ගැන කතාව හරිම අපූරුයි. රජතුමා කලේ මේ වස්තුන් ඉන්දියාවේ හිටපු ශ්‍රේෂ්ඨ ධර්මාශෝක අධිරාජ්‍යයට යවපු එක. මේ රාජ්‍යතාන්ත්‍රික මිත්‍රත්වය තමයි ඉදිරියේදී සිදුවන දෙවන්තම ආගමික පෙරලියට මුලින්ම අඩිතාලම දැම්මේ. ඊළඟට අපි යන්නේ මේ හැමදේකම කූට ප්‍රාප්තිය වුණු ඒ ඓතිහාසික හමුවීමට. ඒ කියන්නේ මිහින්තලාවේ හමුවීම. පොසොන් උත්සව කාලේ රජතුමා මුවඩඩේමේ ගියාම ජනප්‍රවාදයට අනුව දෙවියෙක් මුවෙකුගේ වෙසරගෙන රජතුමාව කඳු මුදුනකට ගෙනියනවා. එතනදී තමයි කහසිවුරු හැඳගත්තු පිරිසක් රජතුමාට මුණ ගැහෙන්නේ. තමන්ව ශ්‍රමණයන් විදිහට හඳුන්වා දුන් ඔවුන්ගෙන් අදහස් කළේ ගිහිගේ අත්හැරපු සත්‍යය අවබෝධ කරගත්ත බෞද්ධ භික්ෂුන් වහන්සේලා කියන එකයි. සමනාමයන් මහරජ ධම්මරාජස්ස ශාවකා තමේව අනුකම්පාය ජම්බුදීපා ඉදාගතා. ඒ කියන්නේ මහරජ අපි ධර්මරාජයන් වහන්සේගේ ශ්‍රාවක වූ ශ්‍රමණියෝ වෙමු. ඔබට අනුකම්පා පිණිස ජම්බුදීපයේ ඉඳන් මෙහෙට ආවා කියන එකයි. අශෝක අධිරාජ්‍යයාගේ පුත් මිහින්දු මහරහතන් වහන්සේගේ මේ වචන ටික තමයි අපේ රටේ ඇතිවුණු පළමු සහ ගැඹුරුතම ආධ්‍යාත්මික සංවාදය ආරම්භ කළේ. මේ හමුවිලිමෙන් පස්සේ බෞද්ධ රාජ්‍යයක පදනම වැටුනේ කොහොමද කියලා අපි දැන් බලමු. අර ඉරණම්කාරී සාකච්ඡාවෙන් පස්සේ රජතුමා නිකම්ම ධර්මය අහලා හිටියේ නැහැ. එතුමා වහාම ක්‍රියාත්මක වෙලා රාජකීය මහමෙවුනා උයන නිල වශයෙන්ම සංඝයා වහන්සේලාට පූජා කළා. මේ දැවැන්ත පරිත්‍යාගය තමයි පසුකාලීනව ලෝකයේම ථේරවාද බෞද්ධ අධ්‍යාපනයේ කේන්ද්‍රස්ථානය වුණු මහාවිහාරය බිහි වෙන්න මූලික වුණේ. හරියටම ගල්ගුහා 60ක් රජතුමා මිහින්තලාවේ භික්ෂුන් වහන්සේලාට පළමු වස් කාලය ගත කරන්න මේ ආරාම සංකීර්ණය ඉතාමත් ඉක්මනින් නිර්මාණය කරලා දුන්නා. දැන් අපි අවධානය යොමු කරන්නේ ධාතුන් වහන්සේලා සහ ශ්‍රී මහා බෝධියේ ආගමනය ගැනයි. අලුත් දර්ශනයක් රට පුරා පැතිරෙද්දී අනුරාධපුරයේ භෞතික පරිසරයත් වෙනස් වෙන්න ගත්තා. සංගමිත්තා තෙරණියේ ශ්‍රී මහා බෝධි අංකුරය රැගෙන ජම්බුකොළ පටුනට පැමිණීමේ ඉඳන් දින කිහිපයක පුද පූජාවලින් පස්සේ අලංකාර රථයකින් වැඩම කරවලා මහමෙවුනාවේ උත්කර්ෂවත් විදිහට රෝපණය කිරීම දක්වා තියෙන මේ ක්‍රියාවලිය ඇත්තටම පුදුම සාගතයි. ඒ කාලේ තිබුණු දැවැන්ත සංවිධාන ශක්තිය මේකෙන් හොඳටම පැහැදිලි වෙනවා. මෙතනදී අශෝක අධිරාජ්‍යයාගේ දරුවන් දෙදෙනාගේම දායකත්වය අපි විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ. මිහින්දු මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ දකුණු අකු ධාතුව වැඩම කරවලා භික්ෂු ශාසනය පිහිටුවද්දී සංගමිත්තා තෙරණිය ශ්‍රී මහා බෝධිය වැඩම කරවලා අනුලාදේවිය ඇතුළු පිරිස පැවිදි කරවමින් භික්ෂුණී ශාසනය පිහිටුවා. මේ නිසා බෞද්ධ සමාජයේ ඇතුළේ පිරිමින්ට වගේම කාන්තාවන්ටත් ඊටා ගෞරවනීය තැනක් හිමි වුණා. ඉතිහාසය කියන්නේ හැමතිස්සෙම සාමකාමී සිදුවීම විතරක් නෙවෙයි. ඊළඟට අපි කතා කරන්නේ රාජ්‍ය උරුමය වෙනුවෙන් සිද්ධ වුණු හදිසි ඛේද වාචකයක් ගැන. රටම සාමකාමී ආගමක් වැළඳ ගනිමින් හිටියත් රාජසභාවේ දේශපාලනය සහ බල අරගලය කොච්චර දරුණුද කියන එක මේකෙන් පේනවා. විෂයේදු අඹගෙඩියක් සම්බන්ධව බිසවක් කරපු මාරාන්තික කුමන්ත්‍රණයක් අන්තිමේදී කෙළවර වුණේ දැවැන්ත රාජකීය ඛේද වාචකයකින්. සිද්ධිය වුණේ මෙහෙමයි. තමන්ගේ පුතාට කිරුල්ල අරන් දෙන්න ඕන නිසා බිසව විසින් රජුගේ සහෝදරයා වගේම ඊළමට කිරුල්ලට හිමිකම් කියපු මහානාග කුමාරු ඉලක්ක කරගෙන විෂ යොදපු අඹයක් යවනවා. හැබැයි අවාසනාවකට වගේ අහම්බෙන් රජතුමාගේම පුතා මේ අඹේ කාලා මිය යනවා.
මේ සිද්ධියෙන් බියටපත් වුණු මහානාග කුමරු තමන්ගේ ජීවිතේ බේරගන්න දකුණට පලා ගිහින් මාගම කියලා අලුත් රාජධානියක් පිහිටවනවා. මේ එක අත්වැරදීමක් නිසා මුළු රටේම දේශපාලන සිටියම සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. මේ මොන අර්බුද ආවත් ඊළඟට තියෙන්නේ රජතුමා අනාගතය වෙනුවෙන් ශිලාවෙන් ලීලා තියපු ඒ අභිමානවත් උරුමය. දේවනම්පියතිස්ස රජතුමා මේ දිවයිනේ නොමැකෙන සලකුණක් තැබුවා. බුදුදහම සහ භික්ෂුණී ශාසනය පිහිටුවීම, ශ්‍රී මහා බෝධීන් වහන්සේ රෝපණය කිරීම, මහා විහාරය ආරම්භීම, තූපාරාම දාගැබ ඉදිකිරීම වගේම තිස්සා වෑව වගේ අතිවිශාල ජලාශය නිර්මාණය කිරීම. මේ දැවැන්ත ජයග්‍රහණ තමයි අවුරුදු දහස් ගණනක් පුරාවට ශ්‍රී ලංකේය සංස්කෘතිය හැඩගැස්වුවේ. ඇත්තටම කිව්වොත් අපිට අද මේ තරම් නිවැරදිව මේ තොරතුරු දැනගන්න ලැබිලා තියෙන්නේ දීපවංශය, මහාවංශය සහ රාජාවලිය වගේ මේ සුවිශේෂී පුරාණ වංශකතා නිසායි. මේ මූලාශ්‍ර නොතිබෙන්න අපිට මේ සාඩම්බර ඉතිහාසය සඳහාටම අහිමි වෙන්න ඉඩ තිබුණා. ඉතින් අවසාන වශයෙන් මේ ගැන පොඩ්ඩක් හිතලා බලන්න. එදා ඒ මිහින්තලා වනාන්තරයේදී ඒ අద్భుත මුවා නොහිටියානම් අද ලෝකයේ ආධ්‍යාත්මික සිතියම කොයි වගේ වේවිද? ඒ පුංචි සිදුවීම නොවන්නට අපේ ඉතිහාසය සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න ඉඩ තිබුණා නේද? අන්ද ඒ ගැනත් හිතන ගමන් ඉතිහාසයේ තවත් මේ වගේම අපූර්ව ගවේෂණයකින් අපි නැවත හමු වෙමු.